මාස දෙකකට ආසන්න කාලයක් තියෙන පුතේ. ඔබට දැන් ගණිත ගැටලුවක් ගෙන ආවා ඉදිරිපත් කරන්න. එකම පැයක් තුළ තමයි පුතේ මේ සිදුවීම සිදු වෙන්නේ. අක්කයි නංගි මල් ගහ යට එනවා ලස්සන මල් කඩන්න. ඒ අක්කා වට්ටියට මල් හයක් කඩනකොට නංගි පුංචි ඉඳා මල් හතරක් කඩනවා. අක්කා හයයි නංගි හතරයි. එකම මොහොතේ එකම පැය තුළ 10යි කඩන්නේ. පුතේ එහෙනම් පළවෙනි පැය බලමු අපි. පළවෙනි පැයේ ගන්නකොට අක්කා හිතමු. අක්කා සහ නංගි. අක්කා පළවෙනි පැයේ හයක් කඩනකොට නංගි හතරයි කඩන්නේ. හයයි හතරයි 10යි සමානයි මල් 10යි කැඩෙන්නේ. ඊළඟ දෙවෙනි පැයෙත් එනවා ඔහම හයයි හතරයි සමානයි 10යි. ඔන්න ඊළඟ පැයෙත් එනවා අක්කා හයයි නංගි හතරයි මල් 10යි. ඊළඟ පැයෙත් එනවා අක්කා හයයි නංගි හතරයි මල් 10යි. ඊළඟ පැයෙත් එනවා අක්කා හයක් කඩනකොට මල් නංගි හතරයි මල් 10යි. ඔන්න පුතේ 10 20 30 40 50 මල් 50 සම්පූර්ණ වුණා. පැය 1යි 2යි 3යි 4යි 5යි. එහෙනම් පුතේ පැය පහක් සම්පූර්ණ වෙනකොට තමා මල් 50 දෙන්න කඩන්නේ.